කලින් පාඩන්වලදී අපි ගෙනවා ෂෝට් ෆිල්ම්යක් කරන්න කොහොමද ෂෝට් ෆිල්ම් එක ලියාගන්න කොහොමද ඊට පස්සේ එකට කරුව එකක් සම්බන්ධ කරගන්න කොහොමද ඒත් එක්කම කොහොමද ෂෝට් ෆිල්ම් එක ප්ලොට් එකක් හරියට තීරණය කරගන්නේ ඒ වගේ දේවල් ගැන අපි ගොඩක් කතා කර කලින් එපිසෝඩ්ස් වල. ඉතින් මේ අලුත් එපිසෝඩ් එකේ ඉඳලා අද ඉඳලා අපි පොඩ්ඩක් ෆීචර් ෆිල්ම් එහෙම නැත්නම් ලෙන්ත් ෆිල්ම් පැත්තට පොඩ්ඩක් මේ පාඩම් මාලාව අරන් යන්න කල්පනා කරා. මොකද ගොඩක් අය අහලා තිබ්බා ෆීචර් ෆිල්ම් එකක් ලියන්නේ කොහොමද, එතකොට ෆීචර් ෆිල්ම් එකක් කරන්නේ කොහොමද, මේ දේවල් ගැන. ඉතින් මම මේ පාඩමෙන් පස්සේ එක දිගටම ඔයාලට චිත්‍රපටීකරණය ගැන, ඒ කියන්නේ දැන්ට අපි සාමාන්‍යයෙන් දකින ෆීචර් ෆිල්ම්ස් කොහොමද සිද්ධ වෙන්නේ, ඒවා කොහොමද කෙරෙන්නේ කියලා ඉදිරි පාඩම් වලදී කතා කරන්න. ඉතින් මේ පාඩමේදී අපි මුලින්ම කතා කරමු චිත්‍රපටි වර්ගීකරණය. එහෙම නැත්නම් ෆිල්ම් කැටගරි වෙන්නේ කොහොමද, චිත්‍රපටිය නිර්මාණය වෙන්න කලින් ඒක කොයි වගේ එකක්ද කියලා තීරණය කරන්නේ කොහොමද කියන එක. ඉතින් මම කියන්නේ මේ බලන විදිහට අපි දැන් ගොඩක් වෙලාවට ඔයාලා කැටගරි කරනවා, භාෂා විදිහට කැටගරි කරනවා, නැත්නම් රටවල් විදිහට කැටගරි කරනවා, එහෙම නැත්නම් මේ චිත්‍රපටියේ තියෙන දැනෙන හැඟීම විදිහට කැටගරි කරනවා. අපි උදාහරණයක් විදිහට ගත්තා රොමැන්ටික් ෆිල්ම්, එහෙම නැත්නම් එහෙම ඒ වගේම හොරර් ෆිල්ම්, ඇක්ෂන් මූවීස්, ඒ වගේ අපි බලන විදිහට කැටගරි කරන ක්‍රමයක් තියෙන. ඒ වගේම ෆිල්ම් එකක් නිර්මාණය වෙනකොට ඒක නිර්මාණය වෙන්න ඕන කොයි වගේ විදිහටද, ඒ කන්සෙප්ට් එක සමාජයට දෙන්න ඕන කොයි වගේ චිත්‍රපටියකින්ද කියලා ඒ කැටගරි කරන විදිහක් තියෙනවා. ඉතින් අපි බලමු මේක මොකක්ද කියලා. දැන් මෙහෙම සිනමා නැත්නම් ෆිල්ම් මේකින් මුලින්ම කාණ්ඩ තුනකට බෙදෙනවා. හරි. පළවෙනි දේ මුල්ම කැටගරි එක තමයි ෆීචර් ෆිල්ම්ස්. ඒ කියන්නේ අපි නිතර දෙවෙලේ දකින්න වෘත්තාන්තමය චිත්‍රපටි. මේ ෆීචර් ෆිල්ම් කැටගරිකට තමයි අයිති වෙන්නේ අපි නිතර දෙවේලේ විනෝදාස්වාදය සඳහා බලන වෘත්තාන්තමය චිත්‍රපටි. ඒ හැම දෙයක්ම අයිති වෙන්නේ මේ ෆීචර් ෆිල්ම් කියන කැටගරියක. එතකොට අපි ගත්තාම චාලි චැප්ලින්ගේ කාලේ ඉඳලා, ඒ කියන්නේ චාලි චැප්ලින්ගේ ෆිල්ම් වල, එතකොට ඊට කලින් තිබ්බ කළු සුදු, ඒ කියන්නේ ශබ්ද නැති කළු සුදු ෆිල්ම් වල ඉඳලා අද වෙනකොට තියෙන මාවල්ස් ලගේ තියෙන සුපිරි ගණේ ෆිල්ම් දක්වා වෘත්තාන්තමය චිත්‍රපටි තමයි ෆීචර් ෆිල්ම් කැටගරි. ඊළඟට බලමු ඩොකියුමන්ටරි ෆිල්ම් එකක්. එහෙම නැත්නම් ඊළඟ කැටගරි තමයි ඩොකියුමන්ටරි ෆිල්ම්ස්. ඩොකියුමන්ටරි ෆිල්ම් එකක් කියන්නේ වාර්තාමය චිත්‍රපටිය. ඇත්තටම ඒකේ අදහස ඒක වාර්තාමය චිත්‍රපටිය. ලෝකෙ මුලින්ම සිනමාව ආරම්භ වෙන්නේ මේ වාර්තාමය චිත්‍රපටිය හරහා. ඒ කියන්නේ මුල් කාලේ කියන්නේ මිනිස්සුන්ගේ හැසිරීම්, සත්තුන්ගේ හැසිරීම් තමයි මුලින්ම ෆිල්ම් වල ෂූට් වෙලා තියෙන්නේ. ඊළඟට ඒවා ඒගොල්ලෝ ටික මේ ඩිවලොප් කරගෙන යනකොට ඒගොල්ලෝ ඊළඟට යුද්ධයම වාර්තා කරන්න තමයි ගොඩක් චිත්‍රපටි කරලා තියෙන්නේ. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ওই යුද්ධ වාර්තාමය චිත්‍රපටි හරහා එතකොට රාජ්‍යමය දේවල්, එතකොට රටවල් ගැන විස්තර, ඒගොල්ලන්ගේ අධිරාජ්‍ය ගැන, ඒ කියන්නේ ගොඩක් බ්‍රිතාන්‍ය ආශ්‍රිතවනේ ওই සිනමාව හටගත්තේ. බ්‍රිතාන්‍ය, එතකොට ප්‍රංශය, ඔය රටවල් ආශ්‍රයෙන් තමයි සිනමාව මුල් කාලේ පටන් ගත්තේ. එතකොට ඒගොල්ලෝ කරේ ගොඩක් වෙලාවට ඒගොල්ලන්ගේ තියෙන රටේ තියෙන දේවල් ෂූට් කරගෙන ඒ දේවල් ගැන වාර්තාමය චිත්‍රපටි හදන එක තමයි මුල් කාලේ කරේ. එහෙම ඒ කියන්නේ යම්කිසි තොරතුරක් මිනිස්සුන්ට දෙන්න ඕන වුණාම, ඒ කියන්නේ යම්කිසි සංකල්පයක් ඒවත් තොරතුරු වශයෙන් ගොනු කරලා මිනිස්සුන්ට දෙන්න ඕනහම අපි පාවිච්චි ගන්න ඒකට වාර්තාමය චිත්‍රපටි. උදාහරණ විදිහට ඔය නැෂනල් ජියෝග්‍රැෆික් channel, ඒ වගේම ඇනිමල් ප්ලැනෙට්, එතකොට ඩිස්නි නේචර් වගේ එන්නේ කියන ආයතන වලින් නිර්මාණය වෙන්නේ ඩොකියුමන්ටරි ෆිල්ම්. එතකොට ඊළඟට බලමු මොකද මේ ෆීචර් ඩොකියුමන්ටරි කියන්නේ. ෆීචර් ඩොකියුමන්ටරි එකක් කියන්නේ අර වෘත්තාන්තමය ගුණයක් එකතු කරලා, ඒ කියන්නේ අපි පොඩි කතාවකුත් එක්ක ඩොකියුමන්ටරි එක අරන් යනවා නම් ඒක සමහර විට ප්‍රතිනිර්මාණය කරපු එකක් වෙන්නත් පුළුවන්, නැත්නම් තියෙන රූප ආශ්‍රයෙන් අපි කතාවක් නිර්මාණය කරනවා. උදාහරණයක් විදිහට ඔයාලා දැකලා ඇති මේ මංකි කින්ඩම්. ඒ කියන්නේ ඩිස්නි නේචර් එකෙන් කරපු ලංකාවේ කරපු රිලව් ගැන කරපු ඩොකියුමන්ටරි එක. ඉතින් ඒගොල්ලෝ ඒකේ රිලව් ඒ උන්ගේ ඇතුලේ කතාවක් හදනවා. වෙන මායා කියලා කැරක්ටර් එකක් ගේනවා, ඊට පස්සේ රාජු කියලා කැරක්ටර් එකක් ගේනවා. එතකොට ඒගොල්ලන්ගේ ඒ අතරේ පොඩි මේ උන්ගේ තොර ආදරය ගැන කතා කරනවා, උන්ගේ තියෙන දේශපාලනය ගැන කතා කරනවා, හැමදේම මේ වාර්තා චිත්‍රපටය තුළ කතා කරනවා. ඒ සත්තුන්ගේ ඇතුළේ තියෙන වෙනම දේශපාලන, වෙනම ආදරය තියෙනවා. එතකොට අම්මා කෙනෙක්ගේ ආදරය ගැන කතා කරනවා, ඒක ඇතුළේ දරුවෙක් ගැන කතා කරනවා. ඒතොර ඒවා මේ ෆීචර් ගුණයන්, ඒ කියන්නේ වෘත්තාන්තමය ගුණයක් ඒකට ගේනවා චරිත කොටනගලා. එතකොට ඒක ඇවිල්ලා මේ එතට අපි තීන තැනක්, ඒ කියන්නේ අපි නිකන් ඒ ඩොකියුමන්ටරි එක ඇතුලේ වෙන කතාවක් මානු. ඒක ෆීචර් ඩොකියුමන්ටරි. ඊළඟට
තව ෆීච ඩොකියුමන්ට් එක තමයි ලංකාව ඇතුළේ හැදිච්ච ෆීච ඩොකියුමන්ට් එකක් තමයි මේ ප්‍රසන්න විතානගේ මහත්මයාගේ උසාවිය නිහඬයි කියන චිත්‍රපටය. ඒක ෆීච ඩොකියුමන්ට් එකක්. ඒ කියන්නේ ඒක ඇතුළේ මේ නැරේෂන් එකක් එක්ක තමයි කෙනෙ ගොඩක් වෙලාට ඩොකියුමන්ට් එකක් කියන්නේ ආඛ්‍යානයක් එක මෙනත නැරේෂන් එකක් එක් එකන කෙනෙක් පිටිපස්ස ඉඳලා හැමදේම විස්තර කරනොතු වෙන පාර්ශයක් කිසි. එතකොට ඒක ඩොකියුමන්ට්‍රි ගුණයක් ඒක ඩොකියුමන්ට්‍රි එක. ඉතින් ෆීච ඩොකියුමන්ට්‍රි තමයි ගොඩාක්ම මේ වර්තමානය නිර්මාණය වෙන්න ඇත්තනම කියනවන ඒව ගොඩක් අර බලන්න ආසයි එ ඩොකියුමන්ට්‍රි එකක් බල්ලා ඒක තොරතුරු ගන්න එක ප්‍රහක් එතකොට අරක ගොඩක් කලා ඩොකියුමන්ට්‍රි බලන්න අකමැති අයට ඒගැන් ඩොකියුමන්ට්‍රි ගැන ඉන්ට්‍රෙස්ට් එකක් නැති අයටත් අර ෆීච ඩොකියුමන්ට්‍රි එකක් කරා ඒ සංකල්පය කෙනෙ උදාහරණයක් ඉදිරගත්තොත් අපි එක සංකල්පයක් ගේනවා ඒක මේ බෞද්ධ සංකල්පයක් ගෙනාව ගොඩක් කලාට බෞද්ධ අය බලනත කිතුුණු සංකල්පයක් ගෙනාව ඒගොලු කිතුුණු අය ඒක බලනවා ආසාාවෙන්. එතකොට අපිට අවශ්‍ය වෙනවා මේ කිතුුණු සංකල්පයක් වෙනත් ආගමික කොට්ටාශයකටත් සහ සියලු ආගමික කොට්ටාශවලට සහ බෞද්ධ සංකල්පයක් සියලු ආගමික කොට්ටාශවලට ගෙන. එතකොට අපි කරන්නේ වෘතාන්ත මේ ගුණය සහිත ඩොකියුමන්ට්‍රියක් හරි වනත්නම් ෆීච ෆිල්ම්මයක් හරි කරනවා. ගෙන වෘතාන්ත කෙලිම වෘතාන්ත මේ චිත්‍රපටයක් හරි කරනවා. එතකොට අර ඒක තියෙන අර වෘතාන්ත මේ ගුණයට ගැන කතාවට මිනිස්සු කැමති හින්න මිනිස්සු ඒක රසවිඳිනවා සහ ඒක තියෙන සංකල්පය ඒකෙන් උකහගන්න. එතකොට ෆීච ඩොකියුමන්ට්‍රි සහ ඩොකියුමන්ට්‍රි වෙනස ඔයගොල්ලන්ට දැන් තේරෙන්නේ නැති. ඊළඟට බලමු අපි මොකක්ද ඊළඟ මේක ඊළඟ තමයි අපි හැමෝම දන්න ෂෝට් ෆිල්ම්ස්. ෂෝට් ෆිල්ම්ස් ගැන අපි කතා කර කලින් එපිසෝඩ්ස් වල ෂෝට් ෆිල්ම් එකකින් කරන්නේ කෙටි කාලයක් තුල ඉතා සරල සංකල්පයක් ප්‍රේක්ෂකයන්ට ලබා දීම. ඉතින් ෂෝට් ෆිල්ම් එක උත් ඊළඟට කැටගරි දෙකකට වෙන්වෙනවා. පලවිනික තම අපි හැම දන් ෆීච ෆිල්ම්ස් ෆීච ෂෝට් ෆිල්ම් ෆීච ෂෝට් ෆිල්ම්ස් ගැන කෙටි වෘතාන්තම චිත්‍රපටි අපි හැමෝම කරන්න හදන්න ඒවා ගොඩක් වෙලාවට වෘතාන්තම ගුණයක් තියන චිත්‍රපට ඊළඟට ඔගොල්ලො හැම දන්න ඩොකියමෙන්ට් ෆිල්ම් ඒකන ෂෝට් ඩොකියමෙන්ට්‍රි ෂෝට් ඩොකියමෙන්ට්‍රි එකක් කියන්නේ අර ඩොකියමෙන්ට්‍රි එකම ඒ සංකල්පයම ඩොකියමෙන්ට්‍රි එකක් විදිහට ගැන යම්කි සංකල්පයක් ඩොකියමෙන්ට්‍රි එකක් විදිහට කෙටි කාලයක් තුළ නිර්මාණය කරල දෙන එක තමයි ෂෝට් ඩොකියමෙන්ට්‍රියක් කියන්නේ. හරි ඊළඟ තමයි ටෙලිවිෂන් එක. ටෙලිවිෂන් එක ඉතින් අපි හැමෝටම පුරුදුයි අවුරුදු 50ක් තිස්සේ ටෙලිවිෂන් එක බලන මිනිස්සු. ටෙලිවිෂන් එක තමයි ඊළඟට සිනමාවෙන් පස්සේ ආපු ප්ලැට්ෆෝම් එක. ඉතින් ටෙලිවිෂන් එකේ වෙන්නේ මේ වගේ දෙයක්. දැන් සිනමාවේ ගොඩක් වෙලාවට අපි බලන්නේ මේ පිරිසක් එක්ක. කියන්නේ ගොඩක් පිරිස එක පාර තමයි බලන්න ඔය තිරේ දිහා. ඊළඟට ටෙලිවිෂන් එක කරන්න ගෙද ගොඩක් කලා ටෙලිවිෂන් එක තිරේ පොඩි ඉතින් ඒක වටේ රොක්කෙන ගෙදරක නිවසක ඉන්න කුඩා පොඩි කණ්ඩායමත් තම එක්ක වෙන්නේ. ඒක ටෙලිවිෂන් එකටයි අර සිනමාවටයි කරන දේ මුලින්ම සයිස්ස එකනුව ඒ ගැන්න අපේ තිරේ තියන සයිස්ස එකනුව ඒ දෙක වෙනස් වෙන ගොඩක් වෙලාවට. ඊළඟට අර ඉන්න පිරිසනුව වෙනස් වෙන ඔය දෙක හින්ද තමයි ය ටෙලිවිෂන් එකටයි චිත් සිනමා කරණයටයි වෙනස් කියලා කියන්න ඔය දෙක හිඳන්න නැතුව දැන් අපි ගොඩක් කලා ලංකාව තුළ හිතන ටෙලිවිෂන් එක නිර්මාණයක් කරද්දිසා චිත්‍රපටයක් කරද ඒ දෙක කොලිටිස් දෙකක් කියලේ ගැන්න අරකට කරන්න ලේසි ටෙලිවිෂන් එකට කරන්න ලේසි සිනමාවට කරන්න අම්මාරුයි ගැන ටෙලිවිෂන් එක ඇතුළේ දැන් අපි උදාහරණයක් ඉදිරිතුම මොක්හරි ටෙලිසිරිසියක් ගත්ත හම ඒකේ තියෙන මේ ගුණාත්මක භාවේ චිත්‍රපටික තින් ගුණාත්මක භාවටඩිය අඩුනට කමක් නෑ කියලා හිතනවා. හැබැයි ඒක එහෙම කියනක වැරදි. මොකද චිත්‍රපටියක් කියන්නේ චිත්‍රපටිය කියන්න ඒක සිනමා තිරයට දෙන හින්ද. නමුත් ඒක ටෙලිවිෂන් එක මේ ප්‍රජෙක්් කරනවන එකන මොකර ෘතාන්තම ගුණත් තින යමක් ටෙලිවිෂන් එක ප්‍රජෙක්් කරනවන ඒ අර වගේම කොල්ටියකින් තියෙනවන ඒ වගේම නිසි මේ ක්‍රියාවලියකට යටත්වල ඒ විදිහට හරි විදිහට මේ සිද්ධ වෙන්න ඕන. එතකොට ටෙලිවිෂන් එක තියෙන පලවිනිම දේ තමයි TV සීරිස් එමත වෘතාන්ත මේ පැත්තෙන් ගත්තොත් අපි TV සීරිස් කියන එක තමයි මුලින්ම තියෙන්නේ. TV සීරිස් එකක් කියන්නේ ඔයගොල්ලෝ හැමෝම දන්න TV සීරිස් කියන්නේ අපි එදිනෙදා දකින ලංකාව ඇතුලේ හඳුන්වන්නේ ඒව ටෙලි ඩ්‍රාමා කියලා. නමුත් ටෙලි ඩ්‍රාමා කියලා එකක් නැහැ. නම තමයි ඒක TV සීරිස් කියන එක. කියන්නේ රූපවාහිනී මාලා නාටක. රූපවාහිනී මාලා නාටක. ටෙලි නාට්‍ය නෙමෙයි. රූපවාහිනී මාලා. එහෙම ගමුකෝ නාටක් කැල්ලත් ඕන්නේ. එතකොට ටෙලිසිරිස්සයක ගොඩක් කලාවට චිත්‍රපටියක තියන දැන් චිත්‍රපටියක අපි සංකල්පයක් ගත්තයකම ඒ චිත්‍රපටි තියන සංකල්පය පරිම පෑගෙන උපරිම පැය දෙක මාරක් නැත්තන් අවම පැය එක හමාරක් වයි කාලෙකද ඒ කන්සෙප්ට එක අපි
තෝරගත්ත පිරිසකට දෙනවා. ගැන චිත්‍රපටියක් ගොඩක් වෙලාට බලන්න යන්න මේ අර ඒ චිත්‍රපටියට ආසනන් විතරයි. ඉගැන ඒක මට හරියනයක ට්‍රේල එකක් බලුවයන් පස මට ඒක සෙට්න කියල තුර මගේ බලන්න හැබයි ටෙලිවිෂන එක ඒමන ටෙලිවිෂන එක දැන් හිතන්න ගෙදර අම්මතාත්ත නංගි මල්ලින්න කියලා දැන් අම්ම කැමති ඔන්න ඒක අරද අර තුන් දෙෙනක් බල අනිත් තුන් දෙෙනක් බල තාත්ත කැමති දෙයක් බැලු තුන්න අනිත් තුන් දෙෙනත් තික ඉබේම් බලනෝක ඉතින් එතකොට ගොඩක් කලාවට ටෙලිවිෂන් එකට එන සංකල්ප මේ ගොඩක් ෆැමිලි බේස්සේවා ඉගැන ඒක අර යටින් කියන කතාවර අපිකිප කන්සෙප් එක ගොඩක් වෙලාට මේ ෆැමිලියකටම සෙට්න කන්සෙප්ට හැබැයි පිටරටවල්ල ලෝක ගොඩක් වෙනස් අපේ ආසියාය ගත්තොත් ඕක මේ ගොඩක් ෆැමිල් බේස් කන්සෙප්ටම යන් එතකොට ඇමරිකාව වගේ බටහිරටවල්ල ගත්තො ඒගොල්ලො කරන්න ගොඩක් කලාවට ටෙලිවිෂන් කැටගරි කල තින ට ගැන මම ගත්තොත් මොක්හරි ටීවි චෑනල එකක් ඒ ටීවි චැනල එක එක්ක වැඩිහිටියන්ට තියන් ටීවිචන නැත්තම් පොඩිලමයින්ටත් සුදු ටීවි චනල් වෙනමති තර ඒගොල්ල හෙම වෙන් කල්ල තින් ටීවි චනල එකින් එක්කෙනට එතකොට ඒගොල්ලන්ට ඕනම කන්සෙප්ට එකක් දෙන්න පුළුවන් අර දැන් උදාහනැක් විතර අවුදු දහට වැඩිය නම් බලන්න ටීවි චනලක ඒකට ඕනම කන්සෙප්ට එකක් දෙන්න පුළන් හැබැයි ලංකාව තුළ ඒක කරන්න බෑ මොකද ලංකාව තුළ නිවස් එතකොට හැමදේමයන්න එකම ටීවි චනල පිටරවල එහෙමනේ එකන ක්‍රීඩාන ක්‍රීඩාවලට වෙනම තින නිවස්වලට නම් වෙනම නිවස්වලට තින උදානකතර BBC වගේ ආයතන තොට CNN වගේ ආයතන ගොඩක් කලාට ගැන් ප්‍රවෘත්ති එතකොට ඩොකියමන්ට්‍රී සේවගේ දේවල්තම ඒගොල්ලන්ගේ ප්ලේවෙන් ඊට පස්සේ ක්‍රීඩා අංශත් ඒගොල්ලොන්ගේ හරි සුළු වශයෙන් තමයි ඒත් අර ඒගොල්ලන්ගේ අවශ්‍ය කන්සෙප්ට එකත් තිබොත්තම ඒවා ප්ලේවෙන් එතකොට වෙනත් ආයතන ගත්තයන් පස් එතකොට සෝනි වගේ ආයතනවල මූවීස් තියෙන වෙනම කොටසත් තියෙන එතකොට ක්‍රීඩාව සම්බන්ධය වෙනම කොටසත් තියෙන එතට ඒ වගේ එක කටගරි සිින්දටෝට තවත් ඔය චැනල් ගත්තහම පිටවල්ල ඇනිමල් ප්‍රනෙට් වගේ ගත්තොත් ඒගොල්ලන්කි තියෙන ගොඩාම් ඔය ස්වභාවධර්මය සහ සම්බන්ධ මේ ඩොකිමෙන්ට්‍රිස් ඒගොල්ලන්කිතින් ගෙන සත්තු ගැන ඒ ගැන්න ඒ වගේ කතන්දර ඉතින් මේ වගේ අර ටීවි සිරිස්සයක් කරද්දි අපි බේසිකල අපි ගම සාමාන්‍ය ටීවි සිරිසයක් කරද්දි ඒ කන්සෙප් එක වැඩි කාලයක් තුළ ඒගැන්නේ ලොකු කාලයක් කරගෙන අපි ඒ කන්සෙප් එක ගැන ගොඩක් කල් පවතින්න පුලන් කන්සෙප් එකක් ගෙන ලෝකල් දීර්ඝ කතන්දරයක් නික හිතන්නකො මිනිස්සුන් අතරින් ගිලිහිලාම යන දෙයක් කියල දැන් උදාහරණයක් විදියට පවුලක් තුළ තියෙන එකමුතු භාවය කියන එක අපිට චිත්‍රපටයගෙනුත් දෙන්න පුළුවන් හැබැයි ෆිල්ම්මයකින් දෙනවට වැඩිය ඕක ටෙලිවිෂන් එකට ගෙනල්ල දුන්නොත් ඒ ටෙලිවිෂන් එක බලන පිරිසත් එක්ක ඒක ගොඩක් අපිට වැඩ ගන්නවා ඒ ගැන ඒ කන්සෙප් එක අපි ගෙනාව පරමාර්ථය ඉෂ්ට වෙනවා ඒක මේ ටෙලිවිෂන් එකින් ගෙනාව මොකද බලන්නේ වැඩි හරියක් පවුල් තමයි ඕක බලන් පවුලක් එක් හුල තම ටෙලිවිෂන් ඒ වගේ අර දෙයක් ඒක වැඩි දුරට ඕවා ඒක ඔල්ලුවට කන්න ඔන්න නමුත් අර බේසිකලි ඒක තමයි කතන්ද එතකට අපිට මෙහම කන්සෙප්ටය කායන් පස පිටිතනවනගේ ටෙලිසිසයක් කරන්න ඕන කියලා ඒක අපි කරන්න පුල නැතන් චිත්‍රපටියන්න ෂෝට් ෆිල්ම් ලං ඒ අපි කරන්න පුල ගොඩක් කරට ෂෝට් ෆිල්ම් වලට ගන්න ටක්ගාල දෙන්න පුළන් පොඩි කන්සෙප් තමයි ෂෝට් ෆිල්ම් එකට ගන්න හරි ඊළඟට ටීවි සිරිස් කියන කටගරීම ඊළඟට තියන ඊටගෙන ආයගෙන අප ෆීච කටගරිය අල්ල හතින සෝප් පොෆෙරස් සෝප් පොෆෙරස් කියන්නන සෝප් පොපිරා කියන්නේ ඔය ඔගොල්ල දැකල තින්න ඔය තින මෙගාටෙල් නාටි කියල කියන ලංකාවේ අන්නේවටම සෝප පෙරගෙන ගොඩක්ම ඉන්දියාව තමයි සෝප පෙර කතන්දර තියෙන්නේ ඉන්දියන්නේ ලංකාව විල ඩක් කලම දන්න ඔක්කොම සෝප පෙර එකන්න ඒවා ඇවිල් අරම නිකන් ඔය සෝප් කියන කතන්දරය ඇවිල්ලා තියෙන්නේ සබම් පෙන වගේ මේ නිකන් අර කොච්චර දියවුණත් පෙන්න පෙන දදා පෙන දදා තියෙන නිකන් සබන්දියනවගේ කතන්දර ඇත්තම ඒන්නේ එකම තැන කැරක් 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 කැරකි ඕක ඇදීගෙන ඇදීගෙන යන ඕව තමයි සෝපෝපෙර ඊළඟට ටෙලිවිෂන් ඇතුල ඊළඟට තියෙන ඩොකමෙන්ට්‍රි ගොඩක් කලා ටෙලිවිෂන් එකට කන්නේ තියෙනවා ඒවා ෆිල්ම් එකක් වගෙන මේ ටෙලිවිෂන් එකමක ඩොකමෙන්ට තින ඒව සමහර වෙලාවට TV ප්‍රෝගම්ස් වෙන්නත් පුළුවන් ඒෙන් ප්‍රෝගම්මයක් වගේ වෙන්න පුළ නමුත් කෙටි කාලයක් තුළ විකාශනව ඩොකමෙන්ට්‍රීස් තියනවා ඩොකමෙන්ට්‍රිත් තර මම මේ කලින්ගි වගේ ඕක ඇතුල ෆීච වෙන්නත් පුළුවන් ෆීච ඩොකමෙන්ට තියන්නත් පුළුව ටෙලිවිෂන් එකට වෙනම ඩොකමෙන්ට්‍රීස් කරන එතකොට ඊළඟ TV ප්‍රෝගම්ස් TV ප්‍රෝගම්ස් කියන අපි දිනදාලගෙන හැම වෙලේම දකින ප්‍රෝගම්ස් තමයි TV ප්‍රෝගම්ස් කිය හරි එතකොට තමගේ සංකල්පයක් හම තමන්ට පුළුවන් මේ TV ප්‍රෝගම්මෙන් ගන්න කියලාගන්න ගෙන මක්කර කන්සෙප්ට අපිට පොඩි ක්‍රියටව මයින්ඩකින් හිතලා පුළුවන් මේක මේ TV ප්‍රෝගම්මක් කර අපි කියනෝ කිය ඒත් තමගේ නිර්මාණයට හානියක් වෙන්න ෆීච ගුණයක් තිබ්බාහනො තිබ්බ කන්සෙප්ට එක තමයි නිර්මාණකරවිට කුමන හෝ විදිහකට මේ රූපමාධ්‍ය භාවිතා කරලා
මේ සමාජයට දෙන්න. ඊළඟට මේ සෝෂල් මීඩිය ෆලට්ෆෝර්ම අපි හැමෝම පාවිච්චි කරන සෝෂල් මීඩිය ඒකෙත්තර වගේ ටීවිසිස් නොවනට ඒකත්තර අපි හිතම YouTube සීරීස් ඒ වගේ කතන්දර තියනවා. ඉති ඒවා මේ සෝෂල් මීඩියකට සමරන නෙට්ෆලික්ස් වල තියෙනවා මේ නෙට්ෆලික්ස් වලටත් දාපු සීරීස් තියන වෙනමම ඒවති ටීව එකසා සෝෂල් මීඩිය දෙකේම මේ අපට යුස් කරන්න පුළන් ඉතින් ටීව සිරිස් කෙනෙකත් ඕක ගොඩක්ම තියෙන තොට ෆීච ෆිල්ම් ඇතරම මේ වගේ නැහැ එකන තියෙනවා ඒ තියෙන්නේ ඉතින් අර ඇතරම මේ පුළුල් තිරයට කරපු චිත්‍රපරිතාව මේ ප්ලේ කරන්නේ ගොඩක් කලාට වෙන මෙන විමියෝල හරි නෙට්ෆලික්ස් වල හරි දාන්න අර මේවට කරපුවා හැබැයි මං හලදින නෙට්ෆලික්ස් වලට විතර ෆිල්ම් කරනවා එහෙම ඒවත් අහල ගොඩක් කියලාට අර පිටවල නෙට්ෆලික්ස් එකටම චිත්‍රපටි කරනවා කියලා අහලදිනවා නෙට්ෆලික්ස් එක අපේ සෝෂල් මීඩියම ගන්න බෑ ඒක අර ඒ වගේවා ටීව එක තියෙන සෝෂල් මීඩිය එක දෙක අතර මැතිවතින් ඊළඟට ෂෝට් ෆිල්ම්ස් ගොඩාම තියෙන සෝෂල් මීඩියාල ඒකටම කරපුවා ඇත්තර මේ සෝෂල් මීඩියාවලට දැන් වර්තමානය ගොඩම් පුළුල් තිරයට නෙමේ මේ ෂෝට් ෆිල්ම්ස් කරන්න ගොඩාම්ම එක්කො මෙම ඒවෝට් සර්මණිකට දැම්මොත් ඒ වගේ මේකට දැම්මොත් ඉතින් පුළුල්තිරේ තම දශනය කරන්න නමුත් අර සෝෂල් මීඩිය පලට්ෆෝර්ම් එක තමයි ගොඩක් ප්‍රේක්ෂකයන් අතරට අරන් යන්න ඒකින් තමයි අපි ෂෝට් ෆිල්ම්ස් වගේ ඊළඟට ෂෝට් ෆිල්ම්ස් ඒකත් කාණ්ඩ දෙහකට එන මේකෙද අපි අලුත් දෙයක් ට ෆීච නෝමල් අපි ෆීච ෂෝට් ෆිල්ම්ස් දානවා YouTube එකට වගේ ඊළඟට ස්කෙච් කමඩි ස්කෙච් කමඩි ස්කෙච් මූවී සර ස්කෙච් කියන මේ ෆිල්ම්ස් වර්ගේ අලුත් එක ඒගැන්න ඔය දැන් ඔය මේ රැට්ටලා එතකොට ඔය කරන්න කවුද මේ ජනයිපිය එහෙම කරන්න ඔය මේ නිකම් පොඩි කලිප්ස් කෑලි ඒ බැපිල්ල අපි ස්කෙච් කමඩි ගණයට තම අයිති වෙන්නේ ඒවත් ගොඩාම YouTube එක වගේ දැන්ට ඇත්තනම ඒවා මා ගොඩම්ම මේ ෂෝට් ෆිල්ම් වලටත් වැඩිය තියන්නේ ඒවා එන ෆීච ෂෝට් ෆිල්ම්ස් වලට තියන්නේ ඒවගේ ගොඩක් මේ ස්කෙච් කමඩි තමයි ස්කෙච් කමඩි පැත්තර තමයි ගොඩම්ම තියන්නේ ඒ ඒවගේ තමයි තියන් ඊළඟට ඩොකමෙන්ට ෂෝට් ඩොකමෙන්ටස් තියනවා ඒවත් ගොඩම්ම සෝෂල් මීඩිය එකෙදි කරන්න ෂෝට් ඩොකමෙන්ට්‍රි අර අපි ගොඩක් මේ ඉන්ඩිස්ට්‍රීම් එක එහෙම නැත්තං රූපවාහිනියේ කියන්න එහෙම නැත්තං සිනමාවට කරපු ඩොකමෙන්ට්‍රි එකක් YouTube එකට වගේ දැම්ම ඇරෙන්න්න ගොඩම්ම කරන්න මේ ෂෝට් ඩොකමෙන්ට්‍රිස් ඉති මේවා ගොඩක් වෙලාට තප්පර 15-20 ඔය වගේ ඊට අඩුවෙන් තප්පර 5 වගේ හය අතේ එම ඩොකමෙන්ට්‍රිස් තියනවා ඊට පස් සෝෂල් මීඩිය ප්‍රෝගෑම්ස අපි නිතර දෙවල් දකින ඉන්ටවියස් ඒ වගේ හැමදේම එතකොට අපි මේ කියන ඔය එක ප්‍රෑන් කනම් මනන් එතකොට ඔය තියෙන මේ එක්ස්පෙරිමෙන්ට් ඔක්කොම ඊට පස්සේ කුකරි පෝග්‍රෑම් සොය ඔක්කෝම ඇවිල්ල මේ සෝෂල් මීඩිය ප්‍රෝගෑම්ස් වලට තමයි අයිතිවේ ඉති වාට මහරි කන්සෙප්ටක් ආයන් පස වාට දැන් තීරණය කරන්න පුළන් ම කරන්න මොන කැටකරියෙන්ද ම කරන්න මොන පලට්ෆෝර්ම් එකට එහෙම කියලා එතකොට වාට පුළුවන් හොඳට මුලින්ම කල්පනා කරද්දි හරි තීරණයක් ගන්න එතකොට වාට පුළන් ඒ කන්සෙප් එක හොඳ විදිහකට ප්‍රේක්ෂකයන්ට ලබා දෙන්න හරිම විදිහට ලබා දෙන්න එතකොට අනිවාරෙන් වා සාර්ථක වෙනවා ඉතින් ඊළඟ එපිසෝඩ් එකේදී මම ගේන්නම් සිනමාව කරද්දි අපිට පුළුවන් මේ අපි කන්සෙප්ට් එකක් දෙද්දි ඒ කන්සෙප්ට් එක දෙන්න පුළුවන් පාරවල් ටිකක් කපා ගන්න. ඒ කියන්නේ අපිට එක විදිහවල් කීපයක් තියෙනවා මේ ප්‍රේක්ෂකයාට සිනමාව ඒ කියන්නේ සිනමාව ඔස්සේ සංකල්පය මේ ප්‍රකාශ කිරීමේ ලේසි මාර්ග කීපයක් තියෙනවා. එහෙම නැත්නම් සිනමාවේ මෙවලම් ඒවට කියන්නේ. ඉතින් සිනමාවේ මෙවලම් සහ සිනමා කරණයේ මෙවලම් එක්ක ඊළඟ එපිසෝඩ් එකේ කරන්න බලාපොරොත්තු වෙනවා. Like, subscribe and share.